ලස්සන කෙල්ල ගැන නොලියා හිටියොත් මම කරන අසාධාරණයක් කියලා හිතුණා. මිස් වර්ල්ඩ් යන ලස්සන කෙල්ලගේ ෆොටෝ එකක් දැක්කම ඒක මවින්දට පෙන්නලා කාලෙකින් දැක්ක ලස්සනම මිස් ශ්‍රී ලංකා නේද කියලා අහද්දි එයා කිව්වා ඔය දිස්නා අක්කගේ දුවනේ කියලා. දිස්නා කවුද ඇහුවාම එයා කිව්වා ඔයාට හෝම් කමින් ඩ්‍රෙස් කරපු කෙනා කියලා. ඇත්තටම මම දෙවෙනි දවසේ ලස්සනට හිටියා. එදා දිස්නා අක්කා කිව්වා එයාට ඉන්නවා චූටි දුවෙක්, එයා අනාගතේ මොනවා කරයිද දන්නේ නෑ, හැබැයි ලස්සන කෙනෙක් කරනවා කියලා. ඇත්තටම ඒ අම්මා ඒ දුවව ලස්සන ලොකු ගෑනු ළමයෙක් කරලා. එයා ලෝකෙ ඉස්සරහට ලංකාව ගෙනිහිල්ලා. මම කාලෙකින් දැකපු ලංකාවෙන් බිහි වුණ ලස්සනම පෞරුෂයක් තියෙන ලස්සනම ලස්සන ගෑනු ළමයෙක්. එයා දිනන්නම ඕනේ. ලංකාවට මිස් වර්ල්ඩ් කිරුළ ගේන්න හැකියාව මේ පුංචි නිල් මානෙල් මල්ට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා.